හෙලෝ ෆ්‍රන්ස් වාල හැම දෙනෙක්ම සාදරෙන් පිළිගන්න මගේ ඩේටබේස් ක්‍රෂන්ස් වීඩියෝ සීරෙස් එකට අදශමං වාලත කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ඩේටබේස් ක්‍රෂන් සෙට්වල 50 වෙනි වීඩියෝ එක රයිට් අපි නම් ගිහිල්ලා බලමු මේ 50 වෙනි වීඩියෝ එකකින් අපිට මොකද්ද කියලා තියෙන්නේ කියලා රයිට් මේ විදිහට දැන් ඔයාලා දකින්න අපේ ක්‍රෂන් සෙට් නම්බර් 50 මේ 50 වෙනි ක්‍රෂන් එක තමයි අපේ මේ ඩේටාබේස් ක්‍රෂන් සෙට් වල අන්තිම ක්‍රෂන් සෙට් එක වෙන්නේ. ඒ කියන්නේ අපේ මේ ඩේටාබේස් සම්බන්ධ වීඩියෝ සීරීස් එකේ අන්තිම වීඩියෝ එක තමයි අද දවසේ මම ඔයාලට මේ විදිහට අරගෙන ආවිලා තියෙන්නේ. රයිට්. මේ ක්‍රෂන් සෙට් නම් 50 එකෙත් අපිට කියලා තියෙන්නේ අපි ක්‍රෂන් මීට කලින් ක්‍රෂන්ස් කිහිපයකදීම කතා කරපු මේ රණබිම ස්කූල් එකේ ඩේටාබේස් එක සම්බන්ධ තමයි මේ ක්‍රෂන් එකත් ඇවිල්ලා අපිට කියලා තියෙන්නේ. අපි මේ ක්‍රෂන් එකදී අපිට කියපු විදිහට ඩේටාබේස් එකක් හැදුවා. ඒ වගේම ටේබල්ස් හැදුවා. ඒ ඩේටා වල ටේබල්ස් වල ඩේටා ඉන්සර්ට් කරා. අපි අප්ඩේට් කරා ඒ ටේබල්ස් වල ඩේටා. ඒ ආදී නොයෙකුත් කටයුතු සිදු කරා මේ රණබිම කියන ස්කූල් එකේ ඩේටාබේස් එක සම්බන්ධව. රයිට්. අද දවසේ අපිට හම්බෙලා තියෙන ක්‍රෂන් එක මොකක්ද කියලා බලමු. පළවෙනි එක ක්‍රෂන් එක අද දවසේ අපිට හම්බෙලා තියෙන්නේ මේකෙදි කියලා තියෙන්නේ after installing the operating system on the computer the software was reinstalled. All previous data need to be restored in the database. To do this, use the previous created Ranabim school db backup file. Create the required restore query. Right. අපි 49 වෙනි ක්‍රෂන් එකේදී කතා කරා මේ අපි software එක හදලා ඉවරලා මේක install කරාට පස්සේ මේ ස්කූල් එකේ අපි install කරපු computer එකේ virus attack එකක් නිසා අපිට මේක reinstall කරන්න උනා. එතකොට අපි database එකේ backup එකක් ගත්තා. දැන් මෙතනදී අපිට කියලා තියෙන්නේ මේ software එක reinstall කරාට පස්සේ ඒ අපි ගත්ත backup එක restore කරන්න කියලා. right. මෙතනදී අපිට කියලා තියෙනවා restore query එක භාවිතා කරලා මේ අපි හදාගත්ත කලින් backup file එක restore කරන්න කියලා. right. අපි දැන් බලමු කොහොමද මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. right. අපි cmd එකෙන් තමයි command prompt එකෙන් තමයි මේ වැඩේ කරගන්නේ. right. මම හිතනවා දැන් ඔයාලට පේනවා ඇති පැහැදිලිව කියලා. හරි. දැන් මුලින්ම අපි open කරගන්න ඕනේ අපේ මේ MySQL server එක. right. මම දැන් මෙහෙම type කරන්න cd. right. මෙතනින් දැන් අපි program file එක open කරගන්න ඕනේ. cd program files මේ program files එකේ තියෙන MySQL එක MySQL කියලා folder එක. right. MySQL එකේ මේකේ MySQL server එක තියෙනවා. right. මෙතනින් අපි ගමු MySQL server එක MySQL server 8.0. right. මෙතනදී අපිට open කරන්න දෙන්න බෑ කියනවා මේක මෙහෙම. right. මම මේක cd MySQL server 8.0. right. මේකේ bin කියලා එකක් තියෙනවා. cd bin එක. right. මේ bin එකේ තමයි තියෙන්නේ bin එකේ දැන් අපිට පුළුවන් අපේ restore කරගන්න. අපි කලින් ඒ කියන්නේ database එක backup කරද්දි අපි dump file එක ඒ කියන්නේ database එක backup කරද්දි dump එක use කරලා තමයි backup එක කරේ. ඒත් database එක restore කරද්දි අපි dump එක ඕන වෙන්නේ නැහැ. right. දැන් ඔයාලට මම පෙන්නන්න කොහොමද මේ restore එක සිද්ධ වෙන්නේ කියලා. MySQL user root අපි මෙතනදී password එක දෙන්න ඕනේ. දැන් database එකේ නම ranabima _sch_db ඊට පස්සේ less than එක මේ තියෙන්නේ අපි backup කරගත්ත SQL file එක database එකේ අපේ. right. මම මේ path එක copy කරගන්න. හරි. දැන් මම මෙතන path එක paste කරන්න. right. ඊට පස්සේ අපේ backup file එකේ name එක කියන්න ඕනේ ranabima _sch_db _backup .sql. right. මම මේක run කරලා ඔයාලට පෙන්නන්න.
right දැන් මෙතන අපි password එක ඉල්ලනවා MySQL එකට අපි දීලා තියෙන right මම password එක දෙන්න right right error එකක් මොනවත් ආවේ නැහැ මේ විදිහට අපේ database එක දැන් backup වෙලා තියෙන්නේ මේක තමයි backup query එක database එකක් ඒ කියන්නේ අපි කලින් backup කරගත්ත database එක backup restore කරගන්න query එක තමයි මේ විදිහට තියෙන්නේ right මේ තමයි අපේ 50 වෙනි question එකට answer එක අපි කලින් හදාගත්තේ කියන්නේ 49 වෙනි වීඩියෝ එකේදී හදාගත්ත database එකේ backup එක මේ 50 වෙනි question එකේදී ඒ කියන්නේ 50 වෙනි වීඩියෝ එකේදී අපිට restore කරන්න තිබුණේ මේ විදිහට තමයි අපි හදාගන්න database එක restore කරගන්නේ ඉතින් database සම්බන්ධ අපි questions 50ක් ඒ කියන්නේ videos 50කදී මේ අපේ වීඩියෝ සීරීස් එකේදී අපි කතා කරා. ඉතින් මේ 50 වෙනි question එක තමයි අපි database සම්බන්ධයෙන් කතා කරන අන්තිම වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ 50ත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමදෙනෙක්ටම බොහොම ස්තුතියි. අද දවසින් මම මේ වීඩියෝ සීරීස් එක නිමා කරනවා. ඔයාලා හැමදෙනෙක්ටම බොහොම ස්තුතියි.